හෙලෝ කට්ටිය, ඉතින් කොහොමද ඔයාලට? අද අපි ඇවිල්ලා ඉන්නේ අපර් කැනනාස්කිස් කියන පැත්තට. ඇල්බර්ටා වල කැල්ගරි වලින් සාමාන්‍යයෙන් පැය එකහමාරක වගේ ඩ්‍රයිව් එකක් තමයි මේ පැත්තට තියෙන්නේ. හරිම ලස්සන පැත්තක්. මේ පැත්ත ටිකක් විශේෂයි වයිල්ඩ් ලයිෆ් වලට. සහ මේ අපි ඉන්න අද ලොකේෂන් එක සාමාන්‍ය මුහුදු මට්ටමෙන් අඩි 5000 ගාණක් වගේ උඩින් තියෙන්නේ. විශේෂත්වය තමයි මෙහෙ තියෙනවා අපර් කැනනාස්කිස් and lower කැනනාස්කිස් කියලා ලේක්ස් දෙකක්. අපි අද බලන්න යන්නේ අපර් කැනනාස්කිස් ලේක් එක. ඉතින් ඔයාලට පේනවා ඇති පුදුම ලස්සන පැත්තක් මෙහෙ. ගොඩක් ස්නෝ මවුන්ටන්ස් තියෙනවා සහ විශේෂම දේ ගොඩක් වයිල්ඩ් ලයිෆ් බලන කට්ටියට, ෆොටෝග්‍රැෆර්ස්ලාට සහ වයිල්ඩ් ලයිෆ් ගැන ඉන්ටරෙස්ට් කට්ටියට මේ පැත්තට ඇවිල්ලා පොඩ්ඩක් ඒ සම්බන්ධයෙන් ස්ටඩි කරන්න, බලන්න, ලස්සන බලන්න එන්න පුළුවන් ලස්සන පැත්තක්. අපිත් එක්ක ඉන්නවා කේන්. කේන් කියන්න බලන්න අද ඔයාගේ එක්ස්පීරියන්ස් එක කොහොමද? අද ඔයාට කොහොමද ෆීල් වෙන්නේ? I'm happy. You're happy? Yeah. I'm going to a really long, long journey. What? A really long, long journey. It's a very long journey? Yeah. පේනවනේ මේ ලේක් එක හොඳටම අද ෆ්‍රෝසන් වෙලා තමයි තියෙන්නේ. අද වෙදර් එක සාමාන්‍යයෙන් -14 වගේ යන්නේ. ටිකක් සීතල දවසක්. නමුත් හොඳටම ඉර පායලා තියෙන දවසක්. ඉතින් අපි හිතුවා අද මේ ලේක් එක මැද්දේ පොඩ්ඩක් ඇවිදලා බලන්න. වෙදර් එක හොඳයි කියලා හිතාගෙන ආවට සීතලයි. හරි අමාරුයි. හරි අමාරුයිද?